ආයුබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට අරන් ආවා අඩු වියදමකින් අයිස්ක්‍රීම් හදාගන්න විදිය. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මම මේ අයිස්ක්‍රීම් එක හදාගන්න අරන් තියෙන්නේ එලකිරි සීනි. මම එලකිරි ලීටරයක් අරන් තියෙනවා. ඒකට සීනි කෝප්ප භාගයක් දාගන්නවා. ඔයාට රස අනුව සීනි අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් ලිපේ තියාගෙන උණු කරගන්නවා ටිකක් උකු වෙනකන්. දැන් කිරි එක හොඳින් නිවෙන්න තියාගන්නවා. කිරි එක හොඳින් නිවුණාට පස්සේ ෆ්‍රිජ් එකේ යට කොටසේ පැයක් පමණ තියාගන්නවා. පැයකට පස්සේ මම කිරි එක වෙනම භාජනයකට දාගෙන හොඳින් බීට් කරගන්නවා. මෙන්න මේ විදිහට පෙනෙනකම් බීට් කරගන්න ඕන. දැන් අයිස්ක්‍රීම් කප් එකකට දාගෙන පැය 8ක් ෆ්‍රිජ් එකේ උඩ කොටසේ තියාගන්නවා. මම මේ හදාගත්ත අයිස්ක්‍රීම් එක අඩු වියදමකින් හරිම ලේසියෙන් මේ අයිස්ක්‍රීම් එක හදාගන්න පුළුවන් ඔයාට. ඔයත් හදලා බලන්න. යාළුවන්ටත් ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹුවා ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.